පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ සඳහන් වෙන තවත් උතුම් ශ්‍රේෂ්ඨ ගාථා රත්නයක් මාතෘකා කරගන්න. පානිම් හිචේ වනෝ නාස්ස හරෙය්‍ය පානිනා විසං නාබ්බනං විසමන්වේති නත්ති පාපං අකුබ්බතෝති කියන ගාථා රත්නය. අපි බුදුරජාණන් වහන්සේ මේ ගාථා රත්නය දේශනා කොට වදාළේ කුක්කුට මිත්ත කියන වැදි පුද්ගලයා මූලික කරගෙන භික්ෂූන් වහන්සේලා ඇති කරගත්ත කතා බහකට පිළිතුරක් හැටියට බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ රජගහ නුවර සිටු පවුලේ එක දුවක් හිටියා. මේ සිටුවරයාගේ දුවට බොහෝම සැප සම්පත් තිබුණා. බොහෝම සතුටුදායක සැපදායක ජීවිතයක් තිබුණා. දුවට තනියම වෙනම දාසියක් හිටියා. උඩුමහන් තලාවේ බොහොම නිදහසේ සැප සම්පත් අනුභව කරමින් තරුණ වියට ආපු මේ දුව එක දවසක් උඩුමහන් තලාවේ ඇරලා තිබිච්ච කවුළුවකින් මහ පාර දිහා බලාගෙන හිටියා. හදිසියෙම පින්නතුනි ඇගේ ඇහැට මුණ ගැහුණා මුවෝ කීප දෙනෙක් මරාගෙන කරත්තයක පටවගෙන මස් විකුණන්න යන වැදි තරුණයෙක් උඩුමහල ඉඳලා බලාගෙන ඉන්නකොට දැක්කා. මේ වැදි මානවකයා දැක්ක ගමන්ම ඇගේ හිතේ ඔහු පිළිබඳව ලොකු කැමැත්තක් ඇති වුණා. බොහොම ඉක්මනට තමන්ගේ දාසියට කතා කළා. මේ සුළු මොහොතට කතා කරලා ඇයට කහවණුත් දුන්නා සතුටු කරවන්න. ඇයට කිව්වා ඉක්මනට ගිහිල්ලා ආංගර කරත් යන තරුණයාට කතා කරලා අහන්න ආපහු යන්න මේ පාරේ එනවද කියලා. එන වෙලාවත් අහගන්න කිව්වා. ඇය ඉක්මනට ගිහිල්ලා කරත්තේ නතර කරවලා අර වැදි තරුණයාට කතා කරලා ඇහුවා ඔබ කීයට විතරද ආපහු එන්නේ කියලා. මේ පාරෙන්ම දෙන්නේ කියලා. ඔහු සඳහන් කළා අද තියෙන මස් ප්‍රමාණය හැටියට මට අද මෙන්න බැරි වෙයි. රෑ වෙනකන් මස් විකුණන්න වෙයි. නමුත් කෙසේ වෙතත් මං හෙට උදේම පිටත් වෙනවා. හැබැයි මම ආපහු යන්නේ මේ පාරේ නෙමෙයි. මම වෙනත් පාරක තමයි යන්නේ කියලා යන පාර මොකද්ද කියලා කිව්වා. සිටු කුමාරිගේ දාසිය වහාම මාලිගාවට ගිහිල්ලා ඇයට ඒ කරුණ ඔහු සඳහන් කරපු හැටියටම සිහිපත් කළා. එතකොට හෙට උදේ තමයි ඔහු ආපහු යන්නේ වෙනත් මාර්ගයකින්. ඇය තමන්ගේ ඇඳුම් පැළඳුම් ආදී අවශ්‍ය නොයෙක් දේවල් පොදියක් හදලා සකස් කරගත්තා. පහුවදා උදේ පාන්දරම නැගිට්ටා. කිලිටු ඇඳුම් ඇඳගත්තා. සිටු මාලිගාවේ දාසියකගේ ස්වභාවයට සැරසිලා වතුර ගේන්න යනවා වගේ කලගෙඩියකුත් උකුලේ තියාගෙන ඇය අර තරුණයා එනවා කියලා කියපු මාර්ගයේ දිහාවට පිටත් වෙලා ගියා. ගිහිල්ලා මේ මාර්ගයේ ළඟ නතර වුණා. දැන් ඇය හොඳට වටපිට බලනවා විමසිල්ලෙන් ඔහු කොයි වෙලාවෙ එනවද. හදිසියෙම දැක්කා වැදි තරුණයාගේ කරත්තේ එනවා. කලගෙඩිය බිම දැම්මා. ඇය දැන් මේ කරත්තේ පිටිපස්සෙන් යනවා. ඒ වැදි තරුණයා දිගින් දිගටම තමන්ගේ පිටිපස්සේ එන මේ තරුණිය දැකලා කතා කරලා කොහෙද යන්නේ කියලා ඇහුවා. මගේ පිටිපස්සෙන් නම් එන්න එපා කියලා කිව්වා. නමුත් ඒ කතා බහක් නැතුවම එනවා. නැවත නැවත එනකොට සඳහන් කළා මගේ පස්සෙන් එන්න එපා කියලා. ඒ සඳහන් කළා මම යන්නේ මගේ ගමන. මම යන්නේ මහපාරේ. ඉතින් මගේ ගමන මහපාරේ යනකොට ඔබ කොහොමද මට නතර වෙන්න කියලා කියන්නේ? කාරණාව ඇත්ත. ඔහු ආයෙත් පාඩුවේ කරත්තේ දැක්කගෙන යනවා.
නමුත් ඔහුට තේරෙනවා මැය ඉන්නේ මම් පස්සෙමයි. නැවත නැවතත් ඇයට සඳහන් කළා එන්න එපා කියලා. අවසානයේ කල්පනා කළා දිගින් දිගටම පස්සෙන් එනවා. තමන් පස්සෙන් එන වාසනාවට පහින් ගහන කෙනෙක් නෑ. එහෙම හිතලා ඇය කරත්තයට ගොඩ කරගත්තා. ඇය ගෙදර එක්කරගෙන ගියා. ඇය තමන්ගේ අඹුව කරගත්තා. ඔහුට දාව ඇයට පුත්තු 7 දෙනෙක් ලැබුණා. පුත්තු 7 දෙනාම තරුණ වයසට එනකොට තාත්තගේ රස්සාවම පුරුදු වුණා. තාත්තා කරන්නේ දඩයන් කරන එක. පුතාලා ඒ සඳහා නිතර යෙදුනේ නැතත් තාත්තගේ කටයුතු වලට ඕන තරම් උදව් කරන්නේ. අපේ බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් ලෝක ධාතුව බලා වදාරන එක මොහොතක භාග්‍යතුන් වහන්සේට මේ වැඩි තරුණයාගේ වැඩි පවුල කරුණා නෙතට මුණ ගැහුණා. මොහුගේ නම කුක්කුට මිත්ත. දරුවෝ 7 දෙනෙක්ගේ තාත්තා කෙනෙක් කියලා කියන්නේ දැන් තරුණ වයස බොහොම පහව ගිහිල්ලා. මොවුන්ට පිට වෙන්න ඕනේ කියලා භාග්‍යතුන් වහන්සේ කල්පනා කළා. මොකද භාග්‍යතුන් වහන්සේ මුණ ගැහුනොත් මේ වැඩි පිරිස සෝවාන් වෙනවා. සංසාරේ බොහොම පින් තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ මේ වැද්දා හදලා තියෙන උගුල් ළඟට වැඩම කළා. උගුල් විශාල ප්‍රමාණයක් හදනවා. වැඩම කරලා පිළිතුරේ එදා එකම උගුලකවත් සතෙක් නැහැ. නමුත් භාග්‍යතුන් වහන්සේ උගුල් තිබ්බ තැන්වල භාග්‍යතුන් වහන්සේගේ සිරිපා සටහන තිබ්බා. පහුවදා උදේ වැද්දා උගුල් ටික බලන්න යන්න ලෑස්තියි. වැද්දාගේ බිරිඳ ඒ ගමනට අවශ්‍ය වෙන පිහිය, ඒ වගේම දැල්ලාම් පන්න, මස් කපලා දාගන්න අවශ්‍ය උපකරණ මේ සියල්ලම සකස් කරලා දුන්නා. උගුල් හදන්න යනකොටත් දෙනවා. උගුල් බලන්න යනකොටත් අවශ්‍ය දේවල් දෙනවා. ඔහු ඒ ටිකත් අරගෙන කැලේට ගියා. හැම උගුලකම බැලුවා කිසි උගුලක සතෙක් නැහැ. කුකුට මිත්ත කල්පනා කළා කවුරු හරි නමුත් අද මගේ උගුල් වල හිටපු සත්තු නිදහස් කරලා තියෙනවා. දැන් මොහුට හරි කේන්ති. තව ටිකක් විපරමෙන් බලනකොට භාග්‍යතුන් වහන්සේ තියලා තිබුණ සිරිපා සලකුණ දැක්කා. ඔහු කල්පනා කළා මේ සලකුණ සත්තු නිදහස් කරපු කෙනාගේ සලකුණ. ඔහුගේ අඩි සලකුණුයි මේ තියෙන්නේ. මුණ ගැහුණොත් නම් මරලම දානවා වගේ හිතුවා. කැලේ එහෙම සැරිසරනකොට පින්නතුනි ගහක් මුල අපේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. වැද්දා එකත් එකටම කල්පනා කළා මේ වෙන කවුරුවත් නෙමෙයි උගුල් වල හිටපු සත්තු ටික නිදහස් කරපු පුද්ගලයා තමයි ඉන්නේ. කේන්තිය හොඳටම වැඩි වුණා. ඊතලයක් අරගෙන දුන්නට යොදලා දුන දිය ඇද්දා. භාග්‍යතුන් වහන්සේට විදින්න. පින්නතුනි දුන්න ඇදගත්තාම බොහොම තදයි. ඊතලේ වේගෙන් විදින්න අදින නිසා හරි තදයි. ඇද්ද මොහොතේම මුදා හරිනවා මිසක් ඇදගෙන ඉන්න ගියොත් හරි අමාරුයි. නමුත් ඔය දුන දිය ඇද්ද ඊතලේ මුදා හරින්නත් බෑ. දුන්න පාත් කරන්නත් බෑ. එහෙම ඇදගෙන ඉන්නකොට දරා ගන්න බැරි වේදනාවයි. ඇටකොටු කුඩු වෙන්න තරම් වේදනාවයි. මොහුට නිකන් සිහි මූර්ජා වුණා වගේ වුණා. මේ දුන්න ඇදගෙන ඉඳලා කට ඇරිලා කෙලවැක් කෙරෙනවා. දාඩිය මුළු ශරීරෙම තෙමිලා. පුතාලා ගමනක් ගිහිල්ලා ගෙදර ආවා. තාත්තා වෙනදා මේ වෙනකොට කරගන්න දෙයක් කරගෙන මසුත් අරගෙන ගෙදර ඇවිල්ලා. බොහෝ වෙලාවට. අද තාත්තා තාමත් නැහැ. මේ පුතාලා අම්මගෙන් ඇහුවා අම්මේ කෝ තාත්තා ආවේ නැද්ද? තව නෑ පුතේ. වෙනදා නම් එන්න වෙලා. කරදරයක්වත් වුණාද තාත්තට? ගිහිල්ලා බලලා එන්න කියලා. පුතාලා ටිකක්
තම තමන්ගේ දුනුත් අරගෙන පිටත් වුණා. හදිසියේ දැක්ක තාත්තා කාටද විදින්න දුනු දිය ඇදගෙන ඉන්නවා. හතුරෙක් වද්ද කියලා මේ ඈත ළඟට ගිහිල්ලා බලහම් වාග්යතුන් වහන්සේ වැඩ ඉන්නවා. 7 දෙනාම දුනු දිය ඇදගත්තා. නමුත් දුන්න බාන්න බෑ. දුන්න මුදා හරින්නත් බෑ. තාත්තාට යම්සේ වේදනාවද දරුවන්ටත් එසේම වේදනාවයි. කටවල් ඇරිලා ක්ලාන්ත වෙලා වගේ කටින් කෙල වැක්කිරෙනවා තේරෙන්නේවත් නෑ. බිරිඳ බලාගෙන හිටියා පුතුත් නෑ ස්වාමියාත් නෑ මේ අයට මොකක්ද මහ විපතක් වුණාද? පුතාලා 7 දෙනාම විවාහකයි. බිරිඳවරුන්ට කතා කළා. ඒ කියන්නේ තමන්ගේ ලේලියන්ට. මගේ ස්වාමියාත් නෑ. ඔබලගේ ස්වාමියුත් නෑ. වනයේදී කරදරයක් වුණාද? ටිකක් හොයලා බලන්න යා. ලේලිවරු 7 දෙනත් එක්ක ඈත් මගට බැස්සා. කැලේ ඇතුලෙන් ඇවිදගෙන යනකොට ඔවුන් දැක්ක කාටද විදින්න දුනු දී ඇදගෙන ඉන්න 8 දෙනා. විමසිලිමත් වුණා කුක්කුට මිත්තගේ බිරිඳ. කාටද විදින්න යන්නේ? ඇය දැක්ක බුදුරජාණන් වහන්සේ. ඇය තමන්ගේ අත් දෙක අරන් ඔළුව උඩ තියාගත්තා. හිස දෑතින් බදාගෙන අනේ මගේ පියාණන් නොනසව්, අනේ මගේ පියාණන් නොනසව් කියලා කෑ ගැහුවා. ක්ලාන්ත වෙලා වගේ හිටපු කුක්කුට මිත්තට යන්තමට බිරිඳගේ හඬ ඇහුණා. මගේ තාත්තා නොනසව්, මගේ තාත්තා නොනසව් කියලා කෑ ගහනවා. කුක්කුට මිත්තට හිතෙනවා ඇත්තටම මේ විදින්න ලෑස්ති වෙන්නේ මගේ මාමණ්ඩිටද? කුක්කුට මිත්ත කවදාවත් මාමණ්ඩි දැකලා නැහැ. සිටු ගෙදරට හොරෙන්නේ තමන් එක්ක ආවේ. මාමණ්ඩි දැකලා නැහැ. සිටු ගෙදර අයත් හිතලා තිබුණේ අය මැරෙන්න ඇති කොහේ හරි ගිහිල්ලා. ඇය වෙනුවෙන් දන් දීලා පින් අනුමෝදන් කළා. එහෙමත් කරලා තිබුණා. ඉන්නතුනි දරුවොත් කල්පනා කළානේ මේ දුනු දිය ඇදගත්තේ අපේ මුත්තණුවන්ටද නැත්නම් අපේ සීයටද? බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා ඇය බුදුරජාණන් වහන්සේට වැඳලා සමාව ඉල්ලුවා. භාග්‍යතුන් වහන්සේ අදිෂ්ඨානයත් හැරියා. ලෞතුරා භාග්‍යතුන් වහන්සේ ජීවිතක්ෂයකට පත් කරන්න පුළුවන් කිසි කෙනෙක් දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ නැති බව අපි පින්නතුන් දන්නවා. සියලු දිනාම දුනු ඊතල පසෙක දැම්මා. බුදුරජාණන් වහන්සේ ළඟට ආවා. කරුණු කාරණා පැහැදිලි කළා. බුදුරජාණන් වහන්සේ ඔවුන්ට ධර්ම දේශනා කළා. කුක්කුට මිත්තගේ බිරිඳ හැර අනික් 15 දෙනාම සෝවාන් වුණා. බිරිඳ හැර අන් අය සෝවාන් වුණා කියලා කිව්වේ. වෙනතුනි කුක්කුට මිත්තගේ බිරිඳ එදා කුක්කුට මිත්ත තරුණයාගේ පස්සෙන් එනකොටත් සෝවාන් වෙලා හිටියේ. ඇය ලාබාලාවදීම භාග්‍යතුන් වහන්සේගෙන් බණ අහලා සෝවාන් වෙලා හිටියේ. සෝවාන් වුණා කියලා කාමච්ඡන්දේ නැත්තටම නැති කරලා නෙමෙයි. ඒ නිසා කාමසිතුවිලි එනවා. ඒ නිසායි ඇය ඔහු සමග ගියේ. ඇය ඔහු සමගම එන්නේ. ඔහු දැක්ක ගමන්ම ඔහු පිළිබඳව ආදරයක් ඇති වෙන්නේ. තවත් සංසාරේ පුරුද්දක් තියෙනවා. ඒ කාරණාවත් අපි සාකච්ඡා කරමු. ඇය තමන්ගේ ස්වාමියා ඇතුළු පුතුන්ට කිව්වේ අනේ මගේ පියාණන් නොනසව් කියලා. ඇයි පියාණන් කියලා කිව්වේ? පින්නතුනි මේ සංසාරේ තෙරක් පරක් නැහැ. දුකේ සීමාවකුත් නැහැ. පරම දුක්ඛිතයි නිමක් නැති මහ සසර. මේ භයානක සංසාර සාගරේ ඔබයි මමයි ඈතර කරන්නේ. බුදුරජාණන් වහන්සේ තරම් කටයුතු කරපු වෙන කිසි කෙනෙක් නැහැ. අපේ නිවන වෙනුවෙන් භාග්‍යතුන් වහන්සේ කොයි තරම්නම් දුක් විඳලා තියෙනවද? ඒ දුක් කන්දරාව අපිට කවදාවත් හිතලා ඉවර කරන්නවත් බෑ. අපි එක්කෙනෙක් වෙනුවෙන් විඳලා තියෙන දුක අසීමාන්තිකයි. සංසාරේ ලෞතුරා බුද්ධත්වයේ හොයාගෙන ඒ තරම් කැපකිරීම කරපු
සම්මා සම්බුදුරජාණන් වහන්සේ අහිංසක ලෝක සත්‍යයට භයානක සසර ගැන තොරතුරු කියලා දීලා මේ සංසාර සාගරයෙන් එතර කරවන්න ඕන තරම් කරුණු පැහැදිලි කළා. බුදුරජාණන් වහන්සේට මනාව කීකරු වෙලා බුදුන් සරණ ගිහිල්ලා නිවැරදිව සිල් ආරක්ෂා කරලා මනාව භාග්‍යතුන් වහන්සේගේ මාර්ගයෙන් සෝවාන් කියන ආර්ය මාර්ගඵලය ලබාගත් අය බුදුරජාණන් වහන්සේ දැක්කේ තමන්ගේම පියාණන් හැටියට. මහා රහතන් වහන්සේලා හැඳින්වුවේ බුදුරජාණන් වහන්සේගේ නික්ලේශී හදමඩලින් උපන් පුත්තු හැටියට. ධර්මයේ සඳහන් කරන්නේ එනම් මේ ආර්ය ශ්‍රාවකයෝ ආර්යයන් වහන්සේලාගේ අනුකම්පාව ලබන්න ඉතාම සුදුසුකම් ලැබලා ඉන්නේ. මනා නිර්මල සීලයක පිහිටලා ඉන්නේ. එවන් අය දැක්කහම ආර්යයන් වහන්සේලාට ඇති වෙන්නේ සතුටක්. අපේ පින්නතුට මතක ඇති උත්තරාවගේ ඇඟට සිරිම උණු තෙල් වක් කරනකොට උත්තරාවගේ දාසියෝ සිරිමට හොඳටම පහර දෙනකොට උත්තරා ගිහිල්ලා දාසියෝ පසෙකට කරලා සිරිමව බේරගෙන උණුදිය ගෙනල්ලා ඇගේ ශරීරයේ තවලා ඇය සුවපත් කරනකොට ඇයට කල්පනා වුණා මම කළේ ලොකු වරදක් කියලා. උත්තරාගේ සත්කාරයෙන් පස්සේ සිරිම උත්තරාගෙන් සමාව ඉල්ලුවා. නැගණියේ මගෙන් වෙච්ච වරදට සමාව වෙන්න කියලා. පින්තුනි, ඒ වෙලාවේ උත්තරා සඳහන් කළේ ඔබ මගෙන් සමාව ගත්තට වැඩක් නැහැ. ඔබ සමාව ගත යුත්තේ මගේ තාත්තගෙන් කියලා. සිරිම සඳහන් කළා එහෙනම් මම පුන්න සිටුවරයාගෙන් සමාව ඉල්ලගෙන ඉන්නම් ගිහිල්ලා. සඳහන් කළා සිරිමා පුන්න සිටුවරයා මගේ පංචස්කන්ධය පෝෂණය කරපු තාත්තා විතරයි. ඔබ සමාව ගත යුත්තේ තාත්තගෙන් නෙමෙයි. මගේ හැබෑම තාත්තගෙන් සමාව ගත යුතුයි. මෙතන උත්තරා හැබෑම තාත්තා කියලා කියන්නේ මම සංසාරයෙන් එතර කරවන්න මග හදපු තාත්තට. අම්මට තාත්තට ඥාතීන්ට කරන්න බැරි දෙයක් මම වෙනුවෙන් කරපු තාත්තා තමයි බුදුරජාණන් වහන්සේ. අපිත් කියනවා බුදු පියාණෙනි කියලා. අපිත් කියනවා බුදු මෑණියනි කියලා. සංසාරේ ඔබත් අසරණයි මමත් අසරණයි. ඔබත් අනාතයි මමත් අනාතයි. ඔබේ මව්පියොත් ඔබේ ගුරුවරුත් මගේ මව්පියොත් මගේ ගුරුවරුත් මේ සංසාරේ අනාතයි අසරණයි. පිහිටක් නෑ අපිට. කලාතුරකින් ලෝක සත්වයාට අසරණ ලෝක සත්වයාට පිහිට වෙන්න පහළ වෙන මහා කරුණා නිධානයකටයි සම්මා සම්බුද්ධ කියලා කියන්නේ. ඔබ අපි හැමෝගෙම එකම සරණ පිහිට ආරක්ෂාව භාග්‍යතුන් වහන්සේ. මේ සසර දුකෙන් එතර වෙන හැටි කියලා දුන්නේ උන්වහන්සේ. වෙන කවුරු මේ දේවල් කියන්නේද? වෙන කවුරු සසර ගැන අපිට අවබෝධ කරවන්නේද? උත්තරා සඳහන් කළා භාග්‍යතුන් වහන්සේ සමාව දුන්නොත් මම ඔබට සමාව දෙන්නම් කියලා. එතනත් භාග්‍යතුන් වහන්සේට උත්තරා දේවියත් සිහිපත් කළේ පියාණන් කියලා. පින්නතුනි, දැන් භාග්‍යතුන් වහන්සේගෙන් ධර්ම ශ්‍රවණය කරලා කුක්කුට මිත්ත වැඩි පුද්ගලයා ඇතුළු වැඩි තරුණයෝ 7 දෙනෙක් සෝවාන් වුණා. ඔවුන්ගේ බිරින්දෑවරුත් සෝවාන් වුණා. ඔවුන්ගේ අම්මා, ඔවුන්ගේ නැන්දම්මා, කුක්කුට මුත්තේගේ බිරිඳ ඔවුන්ට කලින් සෝවාන් වෙච්ච කෙනෙක්. පින්නතුනි, එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් සෝවාන් වෙලා හිටියනම් කුක්කුට මිත්තගේ බිරිඳ සෝවාන් ආර්ය ශ්‍රාවකයෝ අල්ප මාත්‍ර වූ වරදක්වත් කරන්නේ සිල් කඩාගන්නේ නැහැ. වරදක් කරන්නේ නැහැ කියලා කියහම සිල් කඩාගන්නේ නැහැ කියන එකයි මේ කියන්නේ. කිසිසේත්ම පන්සිල් උල්ලංඝනය කරන්නෙම නැහැ. සෝවාන් උත්තමයා එහෙමයි. යම් තැනක යම් කෙනෙක් කතා කළොත් සෝවාන් අය අතින් පන්සිල් කැඩෙනවා කියලා, ඒක බුද්ධ ධර්මයේ නෙමෙයි. ඒක වෙනත් ආගමක්. සෝවාන් ආර්යයන් වහන්සේගෙන් පංචශීලයේ කිසිසේත් උල්ලංඝනය වෙන්නේ නැහැ.
නමුත් මෙතනදි කෙනෙකුට මේ කාරණාවට තර්කයක් ඉදිරිපත් කරන්න පහසුයි. වැද්දෙකුට දැල් ආම්පන්න පිහිය ආදිය දෙනවා නම් ඇය පව් රැස් කළා නෙමේද කියලා. පින්තුනි, මෙය කලේ තමන්ගේ ස්වාමි පුරුෂයාට තමන්ගෙන් විය යුතු යුතුයකම සම්පූර්ණ කරපු එක. ස්වාමියාගේ කාර්යයෙන් ඇයට වැඩක් නැහැ. ස්වාමියාට උදේට පිහිය මුවහත් කරලා දෙන්න ඕනේ. ස්වාමියාට හවසට දැල්, උගුල් අටවන නූල් මේ ආදී නොයෙක් දේවල් දෙන්න ඕනේ. ඒ සියල්ල ඇය නොපිරිහෙලාම ඒ වෙලාවට අවශ්‍ය පරිදි සම්පූර්ණ කරනවා. නමුත් පාප චේතනාවක් ඇය ළඟ ඇත්තෙම නැහැ. ඔහුට පිහිය මුවහත් කරලා දුන්නේ ඔහුට අවශ්‍ය නිසා. නමුත් ඒ පිහියෙන් කළ යුතු කාර්යය ගැන ඇය කල්පනා කරන්නේ. ඒ කරන කාර්යයෙන් ඇයට ඇති වැඩකුත් නැහැ. මේ දැලෙන් ඔහු මොකද කරන්නේ කියන කාරණාව ඇයට වැඩක් නැහැ. ස්වාමියාට දැල දෙන්න ඕන එච්චරයි. මේ කාරණාව පින්නතුනි භික්ෂුන් වහන්සේලාත් දැනගත්තා. භාග්‍යතුන් වහන්සේ දා පිණ්ඩපාතේ වැඩම කරලා එන්න වෙලා ගියහම ආනන්දයන් වහන්සේ අහුවා, "ඇයි ස්වාමීනි අද ප්‍රමාද?" ආනන්ද, "මම කුක්කුට මිත්තට පිහිට වෙන්න ගියා." භික්ෂුන් වහන්සේලාත් කාරණාව දන්නවා. දැනගෙන ධම්සභාවේ සාකච්ඡා කළා. කුක්කුට මිත්තගේ බිරිඳ සෝවාන් වෙලා නම් පුතජන භික්ෂුන් වහන්සේලා කතා කරනවා, කොහොමද වැද්දෙකුට අවශ්‍ය දඩයම් උපකරණ ටික දෙන්නේ කියලා. ආන් ඒ වෙලාවේ තමයි අපේ භාග්‍යතුන් වහන්සේ අපි අර මුලින් මාතෘකා කරගත්ත ගාථා රත්නයේ දේශනා කොට වදාළේ. පානිම් හිචේ වනෝ නාස හරේය පානිනා විසං නාබ්බනං විසමන් වේති නත්ති පාපං අකුබ්බතු. අත්ලෙහි වනයක් නොවන්නේ නම් අත්ලෙන් විස ගත්තත් විස අතෙහි වනයක් නැති පුද්ගලයාට අනුවනොයි. විනතුනි, අපේ අතේ අත්ලේ තුවාලයක් තියෙනවන තුවාලේ සහිත අත්ලට විස වක් කර ගත්තොත් ඒ විස ඒකාන්තයෙන් ශරීරගත වෙනවා. අතේ තුවාලයක් නැත්තම් අපි විස වක් කර ගත්තට ශරීරගත වෙන්නේ නැහැ. ඒකයි මේ ගාථාවෙන් කියන්නේ. එහෙමනම් කුක්කුට මිත්තගේ බිරිඳගේ හිතේ පස්පව් කරන චේතනාවක් නැති නිසා ඔහුට ආම්පන්න දුන්න කියලා ඇයට පව් සිද්ධ වෙන්නේ නැහැ. පැහැදිලි කළා, නත්ති පාපං අකුබ්බතු, පව් නොකරන්නහුට පව් නැත්තේ. අත්ලෙහි වනයක් නැති කෙනෙකු අතටගත් විස ඔහු සිරුර තුළට කාවැදී නොයන්නාසේ පව්කම් නොකරන්නෙකු පව්කම් කරන්නකු අතට දුනු හි උල් දැල් ආදිය සතුන් මැරීමට ගන්නා උපකරණ දෙන ලද්දේ, නමුත් ඒ දුන්න පුද්ගලයා පව්කම් නොකරන බැවින් ඔහුගේ සිත තුළ අකුසල චේතනාවක් පහළවීමක් නැති බව. එහෙයින් ඔහුට පවෙක් නොවන්නේය. පවක් නොවන්නා තැනැත්තහුට පවක් නැත කියලා දේශනා කොට වදාළා. පින්තුනි, ඔබ මම වගේ පෘථග්ජන මනසක් තියෙන කෙනෙක් මේ කාරණාව හිතන්න ගියාට අපිට සම්පූර්ණයෙන්ම වැටහිද දන්නේ. මේ වැඩේ අපි කරන්න ගියා නම් සම්පූර්ණ අකුසලයෙන් මිදිලා අපිට කුක්කුට මිත්තගේ බිරිඳ කරපු වැඩේ කරන්න පුළුවන්ද කියන කාරණාවත් හරි සංකීර්ණයි. නමුත් අමතක නොකළ යුතුයි, කුක්කුට මිත්තට උපකරණ ටික දෙන්නේ ඔබයි මමයි වගේ පෘථග්ජන කෙනෙක් නෙමෙයි, සෝවාන් ආර්ය තැනැත්තියක්. ඇයට යම්සේ හිත දමනය කරගත හැකිද? ඇයට යම්සේ හිත වාවාගෙන පාලනය කරගත හැකිද? ඇයට කළ හැකි ප්‍රමාණය ඔබටත් මටත් කළ නොහැකි නිසා මේ කාරණාව සම්බන්ධයෙන් නොයෙක් ප්‍රශ්න මතුවෙන්න පුළුවන්. නොයෙක් මතිමතාන්තර ඉදිරිපත් වෙන්න පුළුවන්. නොයෙක් සිතුවිලි ඇති වෙලා නොයෙක් සිතුවිලි කියන්න පුළුවන්. නමුත් පින්තුනි, මතක තියාගන්න, ශ්‍රේෂ්ඨ ආර්ය ශ්‍රාවිකාවකගේ ක්‍රියාකලාපයක් එතන තියෙනවා. භික්ෂුන් වහන්සේලා අහපු ප්‍රශ්නෙත් ඕකයි. කොහොමද කුක්කුට මිත්තත්
ඔහුගේ දරුවනුත් ඔහුගේ ලේලියොත් මේ පව් කරන වැඩි පවුලේ ඉඳගෙන සෝවාන් වුණේ කියන කතාව. අපේ භාග්‍යවතුන් වහන්සේ අතීත ආවර්ජනාවක් කළා. පෙර කුසල කර්මයක් භාග්‍යවතුන් වහන්සේ ඉස්මතු කරලා පෙන්වුවා. සසර පින් කරන එක කොච්චර වටිනවද? එක මොහොතක් නමුත් භාග්‍යවතුන් වහන්සේට අවවාදයට කීකරු වෙන එක මොනතරම් ශ්‍රේෂ්ඨද? එක විනාඩි 5ක් නමුත් දවසකට භාවනාවකට වාඩි වෙනවනම් මං කියන්නේ විනාඩි 5ක් ඇති කියන එක නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු නිසා, සිත සංවර කරගත යුතු නිසා භාවනාවක් අවශ්‍යමයි කියලා හිතලා මානසික සංවරය උදෙසා විනාඩි 5ක් භාවනා කළා. ඒ අකුසල කර්මය, ඒ කුසල කර්මය මම අත්හරින්නේ නැහැ. ඊටාම සුළුයි කියලා හිතන්න එපා කියලා සඳහන් කළේ කුසල. තා සුළු කුසලයේ නමුත් මේ සංසාරේ මට සැප විපාක ගෙනලා දෙනවා. මහණෙනි, සසර යම් සත්වයෙක් සැප බලාපොරොත්තු වෙනවා නම් ඔහු විසින් කළ යුත්තේ කුසල්ය. මහණෙනි, මේ ලෝකේ පින නැත්තම් කුසලය කියලා වචනයක් ඇද්ද? ඒ කියන්නේ සැපේට නමක්. භාග්‍යවතුන් වහන්සේ මා පුණ්‍ය භායි කියන සූත්‍ර දේශනාවෙන් පැහැදිලි කළේ. අතීත කතාවක් මතක් කළා කියලා මම සිහිපත් කළා. කුක්කුට මිත්ත කාශ්‍යප භාග්‍යවතුන් වහන්සේගේ කාලේ පිටිසර ගමක ඉපදිලා දුප්පත්ව මුදල් හම්බ කරගත්ත තරුණෙක්. බොහොම වෙහෙසිලා මුදල් හම්බ කළේ. බොහොම දුක් විඳලා මුදල් හම්බ කළේ. නොකා නොබී වගේ ඉතුරු කරලා හම්බ කරගත්තා. කාශ්‍යප භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් පාලා. ධාතුන් වහන්සේ තැන්පත් කරලා එක චෛත්‍යයක් හැදුවා. ඒක ඝන වූ මහා ධාතුන් වහන්සේ නම. ඒ චෛත්‍ය බඳිනකොට සිරියල් කියන ගල් වර්ගය, මං හිතන්නේ මාණික්‍ය විශේෂයක්, අඹරලා තල තෙල් වලින් අනලා ගඩොල් කැට වගේ හදලා ඒක පුච්චලා රන් ආලේප කරලා මේ ගල් වලින් චෛත්‍ය මුලින් බැඳා. සිරියල් වලින් රන් ආලේපිත සිරියල්. ඊට පිටපැත්තෙන් එක ගලක් කහවණු ලක්ෂයක් වටිනවා. තනි කරම රත්තරන් ගඩොල්. ගඩොලක වටිනාකම කහවණු ලක්ෂයක්. මුළු චෛත්‍යයම පිටපැත්තෙන් එවන් රන් ගඩොල් වලින් බැඳා. චෛත්‍යයේ කටයුතු නිමා වෙනකොට විශාල මුදලක් වේදා. ඒ ගලක් ලක්ෂයක්, කහවණු ලක්ෂයක්. චෛත්‍ය හදාපු පිරිස කතා කළා ධාතුන් වහන්සේලා තැන්පත් කරන උත්සවයට විශාල මුදලක් ඕනේ. කවුරුවත් කෙනෙක් ඉඳීද මේ මහ පිංකමේ නායකත්වයේ බාර ගන්න කියලා. පින්නතුනි, මේ කතාවේ ආරංචි පැතිරිලා ගිහිල්ලා අර පිටස්තර ගම්බද දුකසේ ධනෙ හරි හම්බ කරපු ඒ තරුණයාට ඒ ආරංචිය ගියාට පස්සේ ඔහු මේ පින්කම සඳහා කහවණු කෝටියක් මුදලින් ලබලා දුන්නා. පින්කමේ ප්‍රධානත්වයේ මම ගන්නවා කියලා හිතලා කහවණු කෝටියක්. මිනිසුන්ට හරි සතුටුයි. මිනිස්සු කතා කළා ගම්බද අහිංසක මිනිහෙක් කහවණු කෝටියක් අපිට දෙනකොට අපේ නගරේ ඉන්නවා මහ සිටුවරයෙක්. ඔහු අපිට කීයක්වත් දුන්නේ නැහැ කියලා. සිටුවරයාට චෝදනා මුඛයෙන් කතා කළා. මේ සිටුවරයා මිනිස්සු තන තන තමන්ට චෝදනා කර කර කතා කරන බව ආරංචි වෙලා චෛත්‍ය පින්කමේ මූලිකත්වය ගන්නවා කියලා හිතලා කහවණු කෝටි 2ක් දුන්නා. අර තරුණයාට ඒක ආරංචි වුණා ගම්බද ගැමි පුජ්‍යලයට. ඔහු කෝටි 3ක් දුන්නා. අනිත් පුජ්‍යලයා ඒක ආරංචිලා කෝටි 4ක් දුන්නා. තමන්ගේ මුදල 4ක් කළා. ගම්බද පුජ්‍යලයා කල්පනා කළා මගේ මුළු ධනස්කන්ධයම කෝටි 9ක්. මොන් දැන් කෝටි 5ක්, කෝටි 6ක්, කෝටි 7ක්, කෝටි 8ක් වෙනකන් ගියදන් කරලා දෙන්න දෙමාරුවට.
කල්පනා කළා මට දෙනව නම් තව තියෙන සුළු මුදලයි. නමුත් මේ සිටුවරයා නිදන් ගත කරපු ධනෙ විතරක් කෝටි 40ක් තියෙනවා. තවත් නොයෙක් අයට ණයට දීපු මුදල් සීමාවක් නැහැ. ධන දහන්නේ උපයන්නත් බොහෝ මුදල් වියදම් කරලායි තියෙන්නේ තවත් ධනෙ උපදිනවා. මොහොත් එක්ක තරගෙට මුදල් දීලා මට දිනලා මේ පින්කමේ ප්‍රධානිය වෙන්න බෑ. ඒක නිසා මමත් මගේ බිරිඳත් මගේ දරුවොත් සදහටම භාග්‍යතුන් වහන්සේගේ චෛත්‍යයට අපි කැප වෙනවා. සදහටම චෛත්‍යයේ දාසයෝ වෙනවා කියලා මේ සඳහන් කරන්නේ. එහෙම පොරොන්දුවක් දුන්න මිනිස්සුන්ට. මිනිස්සු හැම තැනම කතා කළා සල්ලි නම් කොච්චර හොයන්න බැරිද? නමුත් පවුල පිටින් සෑයට දාස වෙන්නේ කවුද කියලා. එහෙම කෙනෙක් නම් නැති නිසා පින්කමේ ප්‍රධානියා ඒ පිටිසර ගම්බද පුද්ගලයාම වුණා. ධාතුන් වහන්සේ තැන්පත් කරලා චෛත්‍යයේ කටයුතු නිමා කළා. මේ පිරිස එතන ඉඳලා සෑමලුව අමදිනවා. සෑමලුව පිරිසිදු කරනවා. සෑය ආරක්ෂා කරනවා. සෑය පිරිසිදු කරනවා. මෙන්න එක් දේවල් කරමින් චෛත්‍යයට දාස වෙලා ඉන්නවා. කාලයක් එහෙම කටයුතු කළා. පින්තුනි මිනිසු කල්පනා කළා පින්කමේ ප්‍රධාන තැන අරගෙන සෑයට දාසයෝ බවට පත් වෙලා දාසකමින්ම මහ සෑය ළඟ වැඩ. නමුත් අපි මේ අය නිදහස් කරමු. 16 දෙනෙක් සෑයට දාසයෝ වෙලා ඉන්නේ. පිටිසර පුද්ගලයයි ඔහුගේ බිරිඳයි පුත්තු 7ක් ඔහුටත් හිටියා. පුත්තු 7යි ලේලියෝ 7යි. එතන 14යි අම්මයි තාත්තයි 16. මිනිස්සු මේ 16 දෙනාගේ බරට කහවණු එකතු කරලා ඒ කහවණු සෑයට පූජා කරලා අර 16 දෙනා දාසභාවයෙන් විදෙව්වා. පින්තුනි චෛත්‍ය රාජයාට කරපු උපකාරය. මෙන්න මේ නිසා මේ 16 දෙනෙක් පවුලේ මැරිච්ච කෙනා දිව්‍ය ලෝකෙ ඉපදුනා. බුද්ධාන්තරයක් දිව්‍ය සැප වින්දා. අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ කුක්කුට මිත්තගේ බිරිඳ වෙලා රජගහනුවර සිටුවරයාගේ දුව වෙලා දෙව්ලොවින් චුත වෙලා ඇවිල්ලා සිටු පවුලේ ඉපදුනේ එදා පිටස්තර චෛත්‍යයට දාස වෙච්ච ගැමි පුද්ගලයාගේ බිරිඳමයි. කුක්කුට මිත්ත වෙලා ඉපදුනේ එදා චෛත්‍යයට මුලින් මුදල් දීලා පස්සේ සෑය වෙනුවෙන් කැප වුණ ඒ පිටිසර ධනපතියමයි. ඔහුගේ බිරිඳ දෙව්ලොවෙන් චුත වෙලා මනුලව ඇවිල්ලා රජගහනුවර සිටු පවුලේ ඉපදිලා තරුණ වයසට ඇවිල්ලා කුක්කුට මිත්තත් එක්ක විවාහ වුණා. කුක්කුට මිත්ත එදා මස් ටිකක් අරගෙන කරත්තේ යනකොට දැකපු පළවෙනි දවසේම ඔහු ගැන මහා ආදරයක් ඇති වෙලා පහුවදාම සිටු සැප සිටු මාලිගාවේ සැප සම්පත් අත්හැරලා ඔහුගේ බිරිඳ වෙලා යන්න තරම් හැඟීමක් ආවුනේ ඇති උනේ අර සංසාර පුරුද්ද හින්දා. සසර පුරුදු හරියට ජීවිතවල තියෙනවා. ඒවට උදාහරණ මූලාශ්‍රය ඕන තරම් ධර්මයේ තුල තියෙනවා. ඒ වැඩි තරුණයත් එක්ක විවාහ වුණාට පස්සේ පුත්තු 7 දෙනෙක් ඇයට ඉපදුනා. ඒ එදා චෛත්‍යයේ දාසකම් කරපු කාලේ පුත්තු 7 දෙනාම තමයි. ඒ කාලේ පුත්තු 7 දෙනාගේ බිරින්දෑවරු 7 දෙනා මේ කාලේ දිව්‍ය ලෝකෙන් චුත වෙලා වැඩි ගම අසල තැන් තැන් වල ඉපදිලා තරුණ වයසේ අර පුත්තුත් එක්කම විවාහ වුණා. සසර බැඳීමයි පුරුද්දයි එක්ක. එදා සෑයට කරපු උපස්ථානේ සෑය වෙනුවෙන් කරපු කැපකිරීම ඒ ශ්‍රද්ධාව ඒ කාලේ වන්දනා කර ලැබපු කුසලය සුගතියේ යවල මෙදත් එකට මුණගස්සවල මේ විදිහට සසර මග කෙරවල කරගන්න සෝවාන් ආර්ය මාර්ගඵලය ලබපු හැටි අපේ බුදුරජාණන් වහන්සේ මනාව දේශනා කොට වදාළා. පෙර පින් කළ අය එකට පින් කරපු අය එකටම මුණ ගැහෙන බව අපිට කියාපාන තවත් සාක්ෂියක් මේ තියෙන්නේ.
වෙනතුනි මහා කප්පින මහරහතන් වහන්සේගේ චරිත කතාවිනුත් අපිට කියන්නේ ඒ කතාවම තමයි. තවත් නොයෙක් ධර්ම කාරණා තුල පූර්ව භවයේ එකට පින් කරපු අය මෙදා එකට එකතු වෙලා තවත් පින් කරගත් අවස්ථා පැහැදිලි කරන තැන් මේ ධර්මයේ තුල බොහොම තියෙනවා. මහා කප්පින මහරහතන් වහන්සේගේ කතාවේ පැහැදිලි කරනවා සසර එකට පින් කළ අය දෙව්ලොව ගියත් එකටම උපදිනවා. මනුල වෙනකොටත් එකට එකතු වෙන්නම හමු වෙනවා කියලා. ඒක ඝන දේවපුත්‍ර නමින් එකට පින් කළ අය හඳුන්වලා තියෙනවා. මනුලව ඉපදුනත් කොහේ හිටියත් හොයාගෙන ඇවිල්ලා මුණ ගැහිලා මේ ජීවිතවලත් බොහොම පින් කරනවා. එනම් පුණ්‍යවන්තයොත් අපිව හොයාගෙන එනවා. පින්තුනි අමතක කරන්න එපා වෛරක්කාරියොත් අපිව හොයාගෙන එනවා. ඊටාම හොඳින් ඊටාම ශ්‍රද්ධාවෙන් පින්කම් කරපු සමහර අය විවාහ වුණාට පස්සේ කුසල් කරන එකෙන් අයින් වෙනවා. ස්වාමියා පින් කරන්න හරි කැමති. නමුත් බිරිඳ තමයි ලොකුම බාධාව. නිතර පින්කම් නිසා gedara ඇති වෙන ගැටුම නිසා පෞල් ජීවිතේ කඩා වැටෙන නිසා සමහර වෙලාවට පින් කරන එක නතර වෙන්න වෙනවා. බිරිඳ පින් කරන්න හරි කැමති. ස්වාමියාට ශ්‍රද්ධාව නැහැ. කුසල් කරගන්න බැරුව වෙනවා. ඒත් ප්‍රඥාවන්තයෝ ලැබුණ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්නවා. උත්තරාදේවිගේ කතාවෙන් ඒ ගැනත් කියනවා. විවාහ වුණේ මිත්‍යා දෘෂ්ටික කුලයකට. මිත්‍යා දෘෂ්ටිකයෝ පින් කරන්නේ තාත්තට පණිවිඩයක් ඇරියා. මගේ ජීවිතේට මොකද්ද තාත්තේ මේ කළේ? වස් 3 මාසේ ගෙවිලා යන්න තව දවස් 15යි තියෙන්නේ. විවාහ වෙලා මෙහි ආපු දවසේ ඉඳලා භික්ෂුන් වහන්සේ නමක් දැක්ක දවසක් දන්නේ. බණක් අහපු දවසක් මතක නෑ විවාහ වුණාට පස්සේ. මේ උතුම් පුණ්‍යවන්ත වස්සානයේ ගෙදර හිටියනම් කොයි තරම් පින් කන්දරාවක් කරගන්නවද? දැන් මාස 2කමාරකටත් වඩා ගෙවිලා. මට බැරි වුණා ඒක කරගන්න. 2කමාරක් විතර ගෙවිලා. පුණ්‍ය සිටුවරයට ලොකු සංවේගයක් ඇති වුණා. කහවණු 15000ක් යවලා දුවට කිව්වා දුවේ මං කහවණු 15000ක් එවලා තියෙනවා. ඔබ ජීවත් වෙන ප්‍රදේශයේ ඉන්නවා සිරිමා කියලා ඊටාම ලස්සන රූපයක් තියෙන වෛශ්‍යාවක්. ඒක රාත්‍රියකට පිරිමියෙකුගෙන් කහවණු 1000ක් අය කරනවා. ඔබ ගාව කහවණු 15000ක් තියෙනවා. ඒක ඇයට දෙන්න. දවස් 15කට ඇය ඔබ සතු කරගන්න. ඔබ ඇය අඬ ගහගෙන ගිහිල්ලා ඔබේ ස්වාමියාට බාර දෙන්න. ඔහුට ඇයත් එක්ක දින 15ක් ජීවත් වෙන්න කියලා ඔබ පින් කරන්න කිව්වා. සාමාන්‍ය කෙනෙකුට කරන්න පුළුවන් දෙයක්ද? තමන්ගේ ස්වාමියාට වෙන බිරිඳක් ගෙනල්ලා දීලා මම යනවා පින් කරන්න කියලා හිතන කෙනෙක්. මම යනවා දන් දෙන්න කියලා හිතන කෙනෙක්. මම යනවා සිල් ගන්න කියලා හිතපු කෙනෙක් පෘථග්ජන ලෝකේ ඇද්ද? ඇති බවක් අහලා නැහැ. සිල් ගන්න ගියත් ගෙදර ගැන සැකේ. වන්දනාවි ගියත් ගෙදර ගැන සැකේ. දන් දෙන්න ගියත් ගෙදර ගැන සැකේ. ස්වාමිවරුත් එහෙමයි. බිරින්දෑවරුත් එහෙමයි. ගෙදර ඉඳලා යම් පින්කමක් කළාද එළියට ගිහිල්ලා මහ පින්කම් කරන්න ගියාට මේ රාග නිශ්චිත සිත නිසා ගෙදර ගැනම හිතනවා. ඊට වඩා කොච්චර වෙනස්ද මේ අය? එහෙනම් තමන්ගේ අවශ්‍යතාවය ප්‍රඥාව නිසා මොන බාධා තිබ්බත් කොහොම හරි කරගන්නවා. ඒ වගේ කාරණා හරි අපූර්වයි. මනාව හිතලා තේරුම් අරගෙන ශ්‍රද්ධාව ඇතුව සසර බය දැකලා සංසාර සාගරයෙන් එතර යන්න. අන් සියල්ල පසෙකදා කටයුතු කළ යුතුයි නේද කියන චේතනාව හැම වෙලාවෙම පින්නතුනේ ඇති කරගන්න ඕනේ. එහෙමනම් මේ ධර්ම කාරණාව තුළින් අපිට ජීවිතයට යොදා ගන්න වටිනා උපදේශ රාශියක් තිබුණා. කතාවක් විතරක් අහලා මදි පින්නතුනේ. ඒ කාරණාව දිගේ හිතන්න ගොඩාක් දේවල් තියෙනවා.
මේ කනින් අහලා අනික් කනින් පිට කරනවා කියන එක බණ ඇහුවා කියන එක නෙමෙයි. සියලුම කරුණු කාරණා දක්වලා මේ වාගේ ධර්ම දේශනාවක් කරන්නත් බෑ. බණ අහනවා කියලා කියන්නේ ටිකක් අහලා ඒ ඔස්සේ හුඟක් හිතන එකට. එනම් මේ කාරණා ටික ගොනු කරගෙන ඔබත් බොහෝ දේවල් හිතන්න. ඔබත් බොහෝ දේවල් තීරණය කරන්න. ඔබත් කළ යුත්තේ මොකක්ද කියන එක හිතන්න. කරන්නේ මොකක්ද, කළ යුත්තේ මොකක්ද කියන එක තීරණය කරන්න. උතුම් බුද්ධාන්තරය නිතර නිතර සඳහන් කරනවා වගේ බොහෝ වරප්‍රසාද වලින් පිරීලා තියෙන්නේ. මිනිස්සු වරප්‍රසාද හොය හොය යන කාලය. උපතින්ම ලැබුණ වරප්‍රසාද ගැන මතක නැති කාලය. බුද්ධාන්තරයක ශ්‍රේෂ්ඨ උපතක්. පින් රැස් කරනවා නම් පින් කරන්න තියෙන අපූර්ව කාල පරාසයක්. අපේ ජීවිත නිර්පරාධ නිකරුණේ දැන් අවුරුදු 30 40ක් 50ක් 60ක් ගිවිලා. නමුත් කල යුත්ත නෙමෙයි කරලා තියෙන්නේ. විය යුත්ත නෙමෙයි වෙලා තියෙන්නේ. අසරණයි. දිවි අනතුර කවදද කොතනද දන්නේ. යම් පුද්ගලෙක් අකුසලයක් සමග ජීවත් වෙනවද? ඔහු ඒ මුළු කාල පරාසය පුරාම යන්නේ නිරේ පැත්තට. යමෙක් කුසලයක් එක්ක ජීවත් වෙනවද? කුසල් එක්ක ජීවත් වෙන්න පටන් ගත්ත තැන ඉඳලා ඔහු යන්නේ නිවන පැත්තට. එහෙමනම් අකුසලයක් එක්ක නිරේ පැත්තටත් කුසලයක් එක්ක නිවන පැත්තටත් යන මිනිස්සු දවසකට පැය 24යි. වෙනතුනි මේ පැය 24න් නිවන පැත්තට ගිහිල්ලා තියෙන්නේ පැය කීයද කියලා හිතලා බලන්න. විනාඩි කීයද කියලා හිතලා බලන්න. දවසේ කුසල් කිරුවේ කොච්චර කාලයයිද? දවසේ අකුසල් කිරුවේ කොච්චර කාලයයිද? සමහර කෙනෙකුට වෙනත් කුසලයක් තබා දවසකට විනාඩි 10ක් බුදුරජාණන් වහන්සේ ළඟ දන ගහලා බුදු ගුණයක් කියලා වඳින්න විවේකයක් නැහැ. ලෞකික සම්පත් ඔස්සේම නැහිලා අන්තිමට මොනවා හරි කාලා රැයට වැටලෙන්න ගන්නවා. හෙට උදේ පාන්දරම නැගිටලා ආයෙත් අර ලෞකික කටයුතු ටික පටන් ගන්නවා. ඒ කටයුත්තේ යෙදිලා ඉන්න තැනම මැරිලා වැටෙන්න පුළුවන්. රෑ දවල් හම්බ කරපු කිසි දෙයක් අරන් නම් යන්නේ නැහැ. ඒ සියල්ල මෙලව ලෝකයට ඉතුරු කරනවා. මම ගෙනියන්න කරගත්ත කුසල කර්මයකුත් නැහැ. බලවත් අකුසල කර්මයයි තියෙන්නේ. වැඩියෙන් ගිහිල්ලා තියෙන්නේ නිරේ පැත්තට මිසක් නිවන පැත්තට නෙමෙයි. මං කිව්වේ එකයි දවසේ පැය 24ක් තියෙනවා. ඕනනම් පැයක් බණක් අහයි එකත් හරියට අහන්නේ. නොඑක් වැඩ කරන ගමන් තමයි බණ අහන්නේ. අහනව නෙමෙයි එතකොට ඇහෙනවා. එහෙම බණ අහලා ආනිසංස හොයන්න බෑ. කුසල් සම්පූර්ණ කරන්න බෑ. පින්නතුනි වැඩි කාලයක් කුසලයටත් යොදන්න. ඒ තමයි ඔබේ ධනය. ඒක තමයි ඔබට අරන් යන්න පුළුවන් ධනය. ඒකට මහන්සි වෙන්න. ඒ කටයුත්ත පූර්ණේ කරගන්න. මැරෙනකොට සතුටින් මැරෙන්න පුළුවන් හිඟන්නේ යාචකයෙක් වගේ නෙමෙයි. එදාට ඔබට මැරෙන්න වෙන්නේ මහ ගජ පෝසතෙක් විදිහට. පොහොසත් මිනිහෙක් නම් කොතන ගියත් දුක් විඳින්නේ නැහැ. අතේ හොඳට සල්ලි තියෙනවා. ඔබට මෙලව ලෞකික රුපියල් කොල නැති වුණාට මහ විශාල කුසල කර්මයක් තියෙන නිසා ධන කුවේරයෝ නිරය පැත්තට හැරිලා යනකොට යන්තම් එහෙම් මෙහෙන් කාලා පින් රැස් කරගත්ත ඔබ සුගතියෙන් සුගතියට යනවා. භාග්‍යතුන් වහන්සේගේ සෑයට දාසකම් කරලා මේ අය ලබාපු ලාභේ දෙව්ලොවේ දෙව් සැප විඳලා බුද්ධාන්තරයක පහළ වෙලා සෝවාන් මාර්ගඵලය ලබා ගන්නත් ඒ කුසල කර්මයේ හේතු වෙනවා. බණ අහන ගමන් සෝවාන් වෙන්න. එහෙමනම් අදත් භාග්‍යතුන් වහන්සේ ජීවමානයි වගේ චෛත්‍ය රාජයන් වහන්සේලා බෝධීන් වහන්සේලා පිළිම වහන්සේලා හැම තැනම වැඩ ඉන්නවා. ජීවමාන බුදුරජාණන් වහන්සේට වගේ
පුළුවන් හැම වෙලාවෙම උපස්ථාන කරගන්න. වඳින හැම වෙලාවෙම වැඳගන්න. ඒ වන්දනාවක් අතිශ්‍රේෂ්ඨයි. සක්වල ගැබ පුරාම දන්හල් පිහිටවලා අතරක් නැතුව අවුරුද්දක් දන් දීලා කොයිතරම් කුසල කර්මයක් ලබයිද? ලෝකීය ජනතාවට දන් දීලා දේශනා කළා, මොහොතක් මගේ ශ්‍රාවකෙක් ආර්ය ශ්‍රාවකයෙකුට වැඳලා රැස් කරනවා නම් කුසලය, ඒ කුසලය හතරට බෙදලා එයින් එක පංගුවක් තරම්වත් අවුරුද්දක් මුළුල්ලේ ලෝකීය ජනතාවට දන් දීලා රැස් කරගන්න කුසලයේ වටින්නේ නැහැ කියලා. පින්නතින එහෙනම් කිසිම මිලක් මුදලක් වැය වියදම් නොකර සදහැසිතින් ත්‍රිවිධ චෛත්‍ය ළඟ දන නමල වැන්දත් මොන තරම්නම් ලාභයක්ද? සසරින් එතර යන්න, සසර සැපය හොයන්න කොයි තරම් අවස්ථාවන්ද මේවයි වරප්‍රසාද කියලා කිව්වේ. එයින් ප්‍රයෝජන අරගෙන මේ ජීවිතේ මොහොතින් අහිමි වෙන්න කලින් සසර සාගරේ තරණය කරන්න, සසර පරතර හොයන්න, සැප සහිතව ගමන් කරන්න මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න. ඔබට තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා.